එතන ක්ලාස් විඩියෝ එකක් කියු. ඉතින් ගිහිල්ලා මම ගියම ඉතින් මාව ඉතින් පිලි අරගෙන ඉතින් කපල් එක එක්කේ ඉඳලා පින්තූර අරගෙන ඉතින් මාව ටේබල් එකේ හින්දුවා. ඉතල ඉස්තරම් වර්ගයේම ಜಾති ගෙන තිබ්බයිද. ඉතින් මම මගේ රියදුරු මහත්තයෙක් ගියේ ඉතින් මම දන්න පොඩි අඩියක් ගහන්න වෙනවා කියලා. ඉතින් ගිහිල්ලා ඉතින් මට බෝරින් මම තනියම ඉන්නේ. ඊට පස්සේ ඒ මාව බුක් කරපෙ කරන්න කියලා බෝරි වගේ නේ ඉන්න මයික් කෙනෙක් කැන්න කියලා එයා එකන් ආව දෙන්නෙක් අරන් හැල්ල මගේ ටේබල් එකේ මින්දුවා. ඉඳලා ඉතින් අඳුරලා දුන්නා. අපි කියමු යාට ගුණරත්න කියලා. ඇයි? මම දැක්කම මගේ අත දිහා බලනවා. අපි කියමු යාට ගුණරත්න කියලා නම කියමු. ඉතින් මේ මිස්ටර් ගුණරත්න මම හලෝ. ඉතින් කතා කරලා ගුණරත්න මහත්තයා මොනවද කරන්නේ? මම රේල්වේ කිව්වා. මොනවද තනසුර ඩිසිග්නේෂන් මොනවද මොනවද තනසුර? මම ඉන්ජින් ඩ්‍රයිවර් කෙනෙක් කියලා. මංග මොකද්ද වැඩ කරන රූට් එක? බදුළු කොළඹ ගියා. මංග අප්පා මරු ලයින් එක නේද? ලස්සනයි. ලස්සනයි නේද? අමතක නොවන දේවල් ඇති නේද? අප්පේ ඕන තරම් තියෙනවා අමතක නොවන දේවල්. මංග මොනවද අමතක කරන්න දෙන්නේ? කෝච්චියට බෙල්ල තියෙනේවා, සත්තු වදිනේවා, නම් මන ඕන තරම් තියෙනවා. ඉතින් මංග එකක් ඉතින් ඔච්චර ඉතින් ඒව ඉතර ගානක් නැහැ ඒව දැකලා දැකලා. හැබැයි මට එක දෙයක් නම් අමතක වෙන්නේ නැහැ කිව්වා. මොකක්ද ඔය බය වෙන්න එපා නංගා. එක දෙයක් නම් අමතක වෙන්නේ නැහැ කිව්වා. මම කියන්නේ මොකද්ද? ඉතින් එදා 8යි කාලේ කොළඹින් උඩරට මම ගියා. කොළඹින් පටන් අර ඉතින් මෙයා කොච්චියේ ඉතින් යනවා ගිහිල්ලා පියරදෙනිය නూరుට යන්නේ නැහැනේ. කෙලිමල යන්නේ. උඩරට මම ගිහිල්ලා ඉතින් ගම්පල ස්ටේෂන් එකට ඇතුල් වෙන්න සිග්නල් නැහැ. සිග්නල් නැතුව ඉතින් දැන් කොච්චිය නවත්තගෙන ඉන්නවා. කොච්චිය නවත්තන් ඉද්දී දැන් මේ මුදු වෙරළ දිහාවේ දල තියෙන ලুকু ඇතෙක් දිහාවේ මාළු ටැංකිය දිහාවේ ඕන වෙලාව බලන් ඉන්න පුළුවන් චාන්දනි. මුදු වෙරළ දිහා ඕන තරම් බලන් ඉන්න පුළුවන්. ඔව් ඔව්. ඉතින් ඒ වගේ එන්ජින් එකක් දිහාවේ බලන් ඉන්න පුළුවන්. කෝච්චිය මේක කැනඩියන් එන්ජින් එකක්. ඉතින් මේක සිග්නල් නැතුව නැවතුවා. නැවතුම් ගෑනු කෙනෙක් නනා ඉන්නවා දැන් ළිඳක. ඒ ගෑනු කෙනා දැන් නාල ඉවරයි යා කොණ්ඩ පීදි පීදි හිටියේ. ඒ නැවතුම් මට හරි ආසිතුන මේ එන්ජින් එකට. එයා මේ කොණ්ඩ පීදි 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 ඉතින් එන්ජින් එක ටිකක් කිට්ටුවට ආවා. ඇවිල්ලා එන්ජින් එක දිහා බලන කොණ්ඩ පීදි පීදි ඉන්නවා. එයා දන්නේ එයා හරි ඇඳන් හිටිය රින්ද ගලන වැටුණා. එවෙලම කෝච්චිය අර හෝන් එක ගෙවන්නේ. නෑ නෑ ඉතින් කඩන් වැටුණා. ඔව්. එයා දන්නේ නෑ. එයා පීදි පීදි ඉන්නවා. ඈ. ආන්දනේ මොකද? ඕ ගලෝගේ කෙනෙක් තමයි හොඳ උපමා දෙන්නේ. ඊට පස්සේ ඒ එන්ජින් එකේ මට මේ වෝල්ට් මත මත හිටියද කියලා ඉතින් ඒක තමයි මම ඒකනේ කියන්නම් ඉවරේ උන පීඩ් පීඩ් හිටියා ඉතින් ඉතියාම ඉතින් ඒවර එන්ජින් එකේ දෙන්නෙක් ඉන්නවනේ ඒ සිස්ටම් ඇවිල්ලා ගවලු සර් යන්නේ නැද්ද ගිලව යන්නේ කොයිද කො සිග්නල් වලට ඉන්නේ පෙයි සිග්නල් වලට කොච්චර වෙලාද මෝ වර්ගය දිහා බලන් ඉඳලා ඉතින් කියලා ඉතින් මට කිව්වා ඉතින් මම ඉතින් මම ඉතින් ඔරෝගන බලන් ඉන්නවා. එයා මට කිව්වා මිසර් නැහැ මම මේක කිව්ව හැම එකකටම hina ගියා. ඔව්. ඔයත් hina ගියේ නේ. ඇයි ඒ කියලා. මම කොමට හරි දුක හිතුණා කියලා. දුක හිතුණා. කාගෙනද? ඒ ගෑණි ගැනද කියලා. මම කෝ නැහැ ඒ ගෑණි ගැන නෙමෙයි. එහෙනම් මගේ ගැනද කියලා. මම කෝ නැහැ ඔය ගැනද නෙමෙයි. එහෙනම් මම කෝ මගේ ගැන. ඔයා මොකට දුක් වෙන්නේ? මටේ කෝච්චි ඉන්න chance එකක් හම්බුන්නේ නැහැ. මතක තියාගන්න. සැබුයින් මාන ලිමිටඩ් නම් ඩයලොග් විතරමයි.